ඔන්න අදත් අපේ යාළුවෝ හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා Imavlog YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආව වෙනස්ම විදිහේ අලුත් වීඩියෝ එකක්. ඉතින් යාළුවන්ට මේ පේන ඔක්කොම හැදුවේ මේ වගේ අයින් කරපු සර්ජිකල් මාස්ක් එකකින්. ඇත්තටම එක මාස්ක් එකකින් මේ වගේ දෙයක් කරන්න පුළුවන්ද? මේ ඔක්කොම දැනගන්නත් එක්ක ඉක්මනට යමු අපේ වීඩියෝ එකට. අපි මුලින්ම බලමු මේ බෝල් බෑන්ඩ් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම මම මේ වගේ මාස්ක් එකක් ගන්නවා. මේක පාවිච්චි කරලා හොඳට පිරිසිදු කරගත්ත මාස්ක් එකක්. මේ මාස්ක් එක මම දැන් මේ වගේම වටේට කපා ගන්නවා. එතකොට අපිට මාස්ක් එකේ ලේයර් 3ක් පේන්න තියෙනවා. ඒ වගේම එකක් මේ වගේ මම වෙනම තියාගන්නවා. ඊළඟට තියෙන්නේ බෝ එක හදාගන්න. ඒක හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් අපි බෝල් බෑන්ඩ් එක හදලා ඉවරයි. අන්තිමට මේ වගේ පබලුවකින් අපේ බෝල් බෑන්ඩ් එක තව ටිකක් ලස්සන කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේ හෙයා බෑන්ඩ් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මාස්ක් එකේ ඉතිරි කොටසෙන් තමයි අපි මේ හෙයා බෑන්ඩ් එක හදාගන්නේ. එතනදි මේ වගේ මලක් මම හදාගන්නවා.
ඉතින් බෝල් බෑන්් එකට අරගෙන ඉතිරිවුණ ටිකෙන් මල් 4කුත් අපි කලින් අයින් කරපු ලේයකින් මල් 4කුත් විදිහට මම මල් 8ක් මෙතනදි හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලට දැන් පේන විදිහට ඒවා පාට කරගන්නත් පුළුවන්. මං හෙයා බෑන්් එකට ගන්න පාවිච්චි කරලා අයින් කරපු හෙයා බෑන්් එක. ඒක මේ වගේ රෙදි කෑල්ලකින් වටේම අලවගන්න. දැන් මේ විදිහට හදාගත්තු මල් ටික එයා බෑන්් එකට අලවන්නයි තියෙන්නේ. මෙතනදී මල් ළඟ තිබුණු ආටිෆිෂල් කළ 4කුත් මම ගත්තා. ඉතින් ඔයාලා ළඟ තියෙනවා නම් ඒවා පාවිච්චි කරලා තවත් ලස්සන කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්තු හෙයා බෑන්් එක. දැන් බලමු මේ හෙයා ක්ලිප් එකත් හදාගන්නේ කොහොමද කියලා. මෙතනදිත් හෙයා ක්ලිප් එක විදිහට මම අරගෙන තියෙන්නේ පාවිච්චි කරන්නේ නැති හෙයා ක්ලිප් එක. ඒ වගේම අපි හදාගත්තු මල් 8න් ඔයාලා දකින්න ඇති මල් 7ක් විතරයි අපි හෙයා බෑන්් එකට පාවිච්චි කරේ. ඉතින් ඉතුරු මල තමයි මම මෙතනදී හෙයා ක්ලිප් එකට පාවිච්චි කරන්නේ. ඔන්න ඉතින් ඒ විදිහට තමයි අපි හෙයා ක්ලිප් එකත් හදාගත්තේ. ඊළඟට ඔයාලා දැක්කලා ඇති මේ වගේ කෑල්ලකුත් සර්ජිකල් මාස් එකක තියෙනවා. ඉතින් ඒකෙනත් මේ වගේ පොඩි රින් එකක් ඔයාලට හදාගන්න පුළුවන්.
අද වීඩියෝ එක යාළුවන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් අයින් කරන සර්ජිකල් මාස්ක් එකකින් බෝල් බෑන්ඩ් එකක්, එයා ක්ලිප් එකක්, එයා බෑන්ඩ් එකක් වගේම පොඩි රින්ගුත් හදාගන්නේ කොහොමද කියලා තමයි අද යාළුවෝ බැලුවේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට ෂෙයා කරන්න, ඒ වගේම පහලින් කමෙන්ට් කරන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන අපේ FB page එක, Insta page එක like කරන්න, follow කරන්න. ඒ වගේම තාම අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් යාළුවන්ව හම්බ වෙනකල් හැමෝම පරිස්සමින් ඉන්න.